මේ එක්කහු වුණේ සියලු දෙනාම ජීවිතේ ඔය අපි මේ හැල්මේ දුවන ජීවිතනේ තියෙන්නේ පින්නතුනේ. අපි හරි කලබලයට දුවන මිනිස්සුනේ. අපි හරි පීඩාවෙන් ඉන්නේ. මේ වෙනකන් අපි කාටවත් බැරි වෙලා තියෙනවා. අඩුම තරමේ මේ අර මොකටද මිනිස්සු වෙලා ඉපදුනේ කියලාවත් හිතාගන්න හදාගන්න. මේ ලැබපු මිනිසත් භවය තුල අපි කල්පනා කරන්න ඕනේ, හිතන්න ඕනේ ප්‍රමුඛම කාරණයක් තමයි මම මේ කියන එක හොඳට මතක තියාගන්න ඕනේ. පින්නතුනේ ජීවිතේ මිනිස්සෙක්ගේ සිද්ධ වෙන තරමක් අකුසල් සිද්ධ වෙන ප්‍රධාන දොරටු තුනක් තියෙනවනේ. මෙහා මේ අප්‍රමාදීව හිතන්න ඕනේ ඒවා. අපේ හිතයි අපේ කයයි මේ වචනයයි සිත කය වචනය හැර අකුසල් සිද්ධ වෙන තැනක් තියෙනවද? මේකෙන් මහ දෙයක් නෑ. ඔය ක්‍රියාකලාපේ කටයි ඔය හිතන පතන විදියයි ටිකක් හරි ගස්ස ගන්න තියෙනවා. දැන් ඔය ඔවුන් හිතන පතන විදිය. දැන් ඔය කුඩ ඉහළගෙන ඉන්න මිනිස්සුන්ට පිටිපස්සෙන් ඉන්න කට්ටිය දැන් කොහොමද හිතන්නේ? වෙවුලන්නේ නැද්ද ඇඟේ මසුත් එක්ක? ඇයි ඒ? ඕක කුඩ බාන්න එපා එහෙමයි කියලා. ඕක අව්වයි කියලා ඉස්සුවත් ඔච්චරයි වැස්සත් ඔච්චරයි. පැහැදිලිද දැන් හිතේ හදා ගන්න ඕනේ ඒවා? මේක කුලප්පු වෙන එක නවත්ත ගන්න ඕනේ. මං හිතුවේ අර හරිය මරා ගනී කියලා. එච්චරටම. ඔය මං ඉතින් මේවා හරියට දැකලා තියෙනවනේ. මේවා මේ අර මාධ්‍ය යන හින්දා මං තැන කියන්නේ නෑ. එක තැනක අම්මා කෙනෙක් ගැහුවා. ඒ කවුරු හරි තරුණයෙක් හිටගෙන හිටියා. මේ ඒ පේන්නේ නෑ කියලා. නමුත් ඉතින් ඔය මොකද ඉතින් කරන්නේ පින්නතුනේ? මේ විදිහේ ගැටලු තමයි තියෙන්නේ. ඇත්තන්ට එන කේන්ති අනුව හිතට එන හැම එකක්ම කෙරුවා නම් මෙලහට කී දෙනෙක් මරලාද? මරන්න කේන්ති එනවනේ. අපි ඕක හදාගමු. මේ කලබල වෙන හිත, මේ තැන් තැන් වල දුවන හිත, දකින දකින දේ අල්ලගන්න හිත, අපිට හිතෙන එකම හරි කියලා හිතන හිත, පින්නතුනේ මේක දැන් ටිකක් පාලනය කරගන්න කාලය ඇවිල්ලා තියෙන්නේ. ජීවිතේ මනුස්සයෙකුට මේ පව් මේ පින් කියලා කල්පනා කරන්න පුළුවන් එකම ආත්ම භාවය මොකක්ද? මනුෂ්‍යාත්ම භාවය. මේක හොඳයි මේක නරකයි කියලා හිතන්න පුළුවන් එකම ආත්මය මොකද්ද? මනුෂ්‍යාත්ම භාවය. දැන් ඔතන ඔය කට්ටියට බනිනකොට හිතුන් නැද්ද? ඒක හරි වැරදි කියලා. මට අහිත් ඇටි බණ වලට කියන එක්කුත් නෑ, මම මේ කියලා තමයි යන්නේ. කට්ටියට රවණකොට කට්ටිය දිහා ඔරවලා බලනකොට හිතුන් නැද්ද? කවුරුවත් කුඩ හෙළුවට මං මොකටද කුලප්පු වෙන්නේ කියලා. මේක මෙහෙම හිතලා ඒක අකුසලයක් මේක නරකයි කියලා හිතන්න පුළුවන් එකම ආත්මය මොකද්ද? බල්ලොන්ට බලල්ලොන්ට මෙව්වා කිව්වට තේරෙනවද? තේරෙන්නේ නෑ. මේක තේරුම් ගන්න පුළුවන් එකම ආත්මය පිනතුනි මනුෂ්‍යාත්ම භාවය. අවාසනාවක මහත තමයි අපි මේවා තේරුම් ගන්න ටිකක් පරක්කුයි. අවාසනාවක මහත තමයි. අපිට අදටත් බෑ අපේ හිතට එන සිතුවිල්ල. මේක පාපයක්ද, මේක කුසලයක්ද, මේක අකුසලයක්ද කියලා ටිකක් අර පෙරලා ගන්න පුරුදු වෙන්න. ජීවිතේ අධිෂ්ඨාන කරන්න. මං කියන්නේ මේක දැන් ඉඳන් පටන් ගන්න. පින්නතුනේ, ඇස් දෙකට මොකක් හරි දැක්කහම ඒ දකින දේ තුලින් ගන්න අරමුණ සහ ඇතිවෙන සිතුවිල්ල මේක හොඳයිද නරකයිද කියලා හිතන්න පුරුදු වෙන්න. ඔය සමහරු කියනවනේ මට අරක දැක්කහම කන්ඩ හිතෙනවා කියලා. දැක්කහම. දැන් ඒ දැක්කහම එන සිතුවිල්ල හොඳ එකක්ද නරක එකක්ද? අකුසලයක් නේ. ඔය කියනවනේ දෑහැට පේන්න බෑ කියලා. දැක්කහම ඇති වෙන සිතුවිල්ල මොකද්ද? එහෙම දැක්කහම ඇති වෙන සිතුවිල්ල පෙරලා ගන්න පුළුවන් ආත්මය මොකද්ද? ඇයි ඉතින් ඔය පෙරලා ගන්න නැත්තේ? පින්නතුනේ දැක්කහම ඇති වෙන සිතුවිල්ල බලපානවා ආධ්‍යාත්මය දූෂණය වෙන්න. දැක්කහම ඇති වෙන සිතුවිල්ල බලපානවා. ඔය සමහර දරුවන්ට දෙමව්පියෝ පෙන්වන්න බෑ. අපූර්වට කියනවනේ අර දෑහැටවත් පේන්න එපා තොපි කියලා කියන්නේ. දැන් මේ ඇස් දෙකට නිකන් රැවටෙනවා වාගේ තේරෙන්නේ නැද්ද? පින්නතුනේ මේ ඉන්ද්‍රියන් පිනවීමට යාම තුලින් මේ සේරම එහෙම රූපය, ශබ්දය, ගන්ධය, රසය, ස්පර්ශය මේ සෑම දෙයක් තුලින්ම චිත්තයාට ඇති වෙන අරමුණ. දැන් ඔය ඕන් දැන් අපේ තරුණයෝ කුඩු ගහනවා දැක්කා. මේ ගණ්ඩ දෙයක් නෑනේ මාතර. දැක්කට පස්සේ ඇති වෙනවා ප්‍රබල සිතුවිලි. වෙනදුනේ ඊයේ තරුණයෙක් එනවා මං හම්බෙන්න. රෑ 10ට 11ට විතර ආවේ. මං මෙහෙ එන්න කිට්ටු කරලා තියෙනකොට. අවුරුදු 22යි. අවුරුදු 17 ඉඳන් කුඩු ගැහුවේ. හාමුදුරුවනේ අන්තිමේට ගෙදරින් හොරකම් කර කර ගැහුවා කිව්වා. පස්සේ අපේ කොහේ හරි බණක් අහලා පෙර පින් ඵල දීලා පින්නතුනේ. ධර්මයේ ඇහෙන්න යහපත ඇහෙන්න සංසාරේ පින් කරලා තියෙන්න ඕන. තරුණයා කියනවා හාමුදුරුවනේ වෙන මොකවත් ගැන හිතුවේ නෑලු, ඇති වෙන සිතුවිල්ල පාලනය කරාලු. හිතනේ පින්නතුනි බලපාන්නේ. ඇති වෙන සිතුවිල්ලට ඕන විදිහට හිත කියනවලු මේක කරපන් මේක කරපන් කියලා. දවසක් හොරකම් කරන්න යනකොට ගෙදර සල්ලි හොඳ ව්‍යාපාරිකයෝ හිතුණලු මොකටද මං මේක කරන්නේ? ජීවිතේ කරන සෑම වැරදි වැඩකටම උදාහරණයක් විදියට අපි හිතමුකෝ කට පරිස්සම් නෑ කියලා. කට හෙල්ලෙන්නෙම එකපාරද? මේ දැක්ක ගමන්, ඇහිච්ච ගමන්, දැකලා මේ අම්මලාට තාත්තලාට මොක නැතත් පුළුවන් අර අහලා හිතිච්චාම මොකද කරන්නේ? ඒවට උත්තර බඳින්න හදනවා. ශක්තියක් තියෙන්න ඕන මේ පින්වතුන්ට, අපේ තරුණ දරුවන්ට, මහත්තුරුන්ට. ඔය ඇහුවට දැක්කට හදවතට අත තියලා බලන්න ඕන මේක මගේ හෘද සාක්ෂියට කොච්චර එකඟද අවංකද කියලා. මේක භාග්‍යවතුන් වහන්සේගේ ධර්මයට අනුව පුතේ පව්ද පින්ද කියලා බලන්න. මෙහෙම හිතන්න පුළුවන් එකම ආත්මය මොකද්ද?. මම මේ කියන්නේ මේක දැන් ඉඳන්ම හිතන්න. තියෙන අඩියක් ගානේ අප්‍රමාදීව. අපේ අම්මලා තාත්තලා ගෙවල් දොරවල් වල ඉන්නකොටත් එහෙමයි. වචනයක් පිට වුණොත් ආයේ ගන්න පුළුවන්ද? එතකොට වෙන්න ඕන හරිය වෙලා ඉවරයි. පව් කරන්නා මෙලොවත් පිරිහෙනවා. නිරායාසයෙන්ම පරලොව පිරිහෙනවා. දෙලොවම පිරිහෙනවා. මේ හම්බෙලා තියෙන්නේ මේ පින්වතුන්ට මහා භාග්‍යවන්ත අවස්ථාවක්. මෙහෙම වරු ගානක් පැය ගානක් තිස්සේ මෙතන ඉඳගෙන ඉන්නවා බණ අහන්න. අපි මෙතන බණ අහනකොට දැන් යන් මාතර බස් ස්ටෑන්ඩ් එකට කී දෙනෙක් ඉන්නවද දවල්ට බත් කන්න රුපියල් 100ක් එක්කහු කරන? නැද්ද? කී දෙනෙක් ඉන්නවද වකුගඩුව දාගන්න අක්මාව බද්ධ කරන්න සල්ලි එක්කහු කරන? අපේ තරුණ දරුවෝ මේවා හිතන්න ඕනේ. අපේ තරුණ කාලේ අපි ආවා හිත්තැටි පන්සලට බණ අහන්න. මගේ වයසේ කොල්ලෝ කොච්චරනම් මෙලහට ඉස්පිරිතාලවල ඉන්නවද? මේ තරුණ දරුවෝ හරි භාග්‍යවන්තයි. දැන් අද වරුවම කැප කරේ මොකේද? ධර්මයේ වෙනුවෙන්. පුන පුනා බලාගෙන හිටියේ මොකේටද? ධර්මයේ වෙනුවෙන්. මෙහෙම වෙලාව වෙන් කරනවත් තියා පින්නතුනේ ඔය බණක් ගැන හිතනවා තියා ඊළඟ මොහොතේ ගන්න හුස්ම ගැන හිතන මිනිස්සු කොච්චර ඉන්නවද? අපි පින්වන්ත නැද්ද? අපි භාග්‍යවන්ත නැද්ද? මේ පින්වතුන් සංසාරේ කොච්චර පින් කරලා ඇද්ද? සංසාරේ කොච්චර දන් දීලා බණ අහලා සිල් රැකලා ඇද්ද? දැන් ඕන ඒක වැඩි කරගන්නද අඩු කරගන්නද? සංසාරේ කරපු පින් බලෙන්, සංසාරේ කරපු කුසල් වල ආනුභාවයෙන් අවුවේ හරි ඉඳගෙන ඉන්න පුළුවන්කම තියෙනවනේ. හරි වාසනාවන්තයි පින්නතුනේ. හරි භාග්‍යවන්තයි. ඒ නිසා ඔය ලැබිච්ච අවස්ථාවෙන් උපරිම ප්‍රයෝජන ගන්න. ඕක නාස්ති කරගන්න එපා. නිකමටවත් හිතිලා නැද්ද මේ අම්මලාට තාත්තලාට ඔය එහෙම හිතිලා නැද්ද ඔය තිරිසන් ලෝකෙකවත් උපදී කියලා? මම මේ සහතිකවම යන්නේ. හිතිලා නැද්ද පෙරේතෙක් වෙලාවක් උපදීද කියලා? ඇයි පින්වතුනි මේ සසර කරපු අකුසල් එක්ක වෙයි. හිතන්නකො පින්වතුනි දැන් ඔය අපි හිතමුකෝ බල්ලෙක් වෙලා ඉපදුනා කියලා. කියන්නේ එහෙම නෑ හාමුදුරුවන් කට කියලා හොඳ. ඔය අර දැකලා තියෙනවද අර මේ පැති වල ගෙවල් වලට එන්නේ නැද්ද අර කං කුණු වෙච්ච බල්ලෝ අගුල් අස්සේ ලගින්න? අර එනව නේද? දරමැහි යට වාහනයට එහෙම ඇවිල්ලා බුදිය ගන්නවා. ආපුවම මොකද කරන්නේ? බෙහෙත් දානවද? ගසලා පන්නනවා. එලවන්නේ නැද්ද? හිතිලා නැද්ද කවදාවත් මේ තිරිසන් ලෝකේ දුක, මේ සංසාරේ කරපු අකුසල්? ඔය හිත්තැටි පන්සලට බල්ලෝ ගෙනල්ලා දාන්නේ නැද්ද නැතුව ඇති? ආ මෙහෙ නෑ CCTV ගහලා නේ තියෙන්නේ. ඒත් ඔය අයිනෙන් දාලා යනවා ඇති. ජීවිතේටවත් හිතිලා නැද්ද? තිරිසන් ලෝකේ තියෙන භයානකකම. ප්‍රේතෙක් වෙලා ඉපදුනොත් එහෙම. මේවා කියනකොට සමහරු කියයි ඉතින් මැරෙනකන් විතරනේ මේ හැම එකක්ම කියලා. ඇල් වතුර ටිකක් හරි මනුස්සයෙකුට දීලා පිනක් කරගන්න පුළුවන් ආත්මය මොකද්ද?. ඉල්ලගන්න මනුස්සයෙකුට පුතේ බත් පැකට් එකක් හරි දෙන්න පුළුවන් මොන ආත්මෙද? මනුෂ්‍ය ආත්මය. බල්ලෙකුට පූසෙකුට හරි කමක් නෑ. අඩුම තරමේ මේ තරුණ දරුවෝ මහත්තුරු පුරුදු වෙන්න ඕනේ. කන්ඩ කලින් කුරුළු ලෑල්ලකට හරි බත් අහුරක් දාන්න. අපේ තරුණයන්ට ඕක කරන්න බැරිද? නැගිටින්නේ උදේ 11ට වුණාට කමක් නෑ, කන වෙලාවට බත් අහුරක් දාන්න. පුතේ පින් සිද්ධ වෙන්නේ නැද්ද? පින් සිද්ධ වෙනවා. බැරිද ඔය සිගරට් එකක් එහෙම බොන වෙලාවට? සිගරට් එකක් කියන්නේ යෝගට් තුනක්. ඔය කානුවක ඉන්න බල්ලෙකුට පූසෙකුටවත් දී ගන්න. අපේ තරුණ පරම්පරාව තුළ අපි හදන්න ඕන කරුණාවන්ත හදවතක් තියෙන චරිතයක්. අපි හදන්න ඕන සතාට සිව්පාවට ඉඳන් ආදරය ලෙන්ගතුකම තියෙන තරුණයෙක්. අනෙකාගේ දුක, අනෙකාගේ වේදනාව, අනෙකාගේ කඳුළ, අනෙකාගේ බඩගින්න අඳුරන තරුණයෙක් හදන්න ඕනේ. පොඩි කාලේ ඉඳන් සතාට සිව්පාවට ආදරය කරනකොට, මෛත්‍රිය දක්වනකොට පින්නතුනේ ඒ හිත් වල නිකම්ම තෙතමනේ ඇති වෙනවා. ඒ හිත්වලට පව්පින් කියන එක දැනෙනවා. මං කියන්නේ මේ අමුතුවෙන් පේ වෙන්න ඕනද මේවා කරන්න? මේ තමන්ගේ හද සාක්ෂියට සැපයක් සනීපයක් දැනෙයි. මේවා කරන්න පුළුවන් එකම ආත්ම භාවය මනුෂ්‍ය ආත්ම භාවය විතරයි. ප්‍රේත ලෝකෙ ඉපදුනොත් එහෙම මේ සෙම් සොටු සැරව අනුභවනය කරන්න වෙනවා. අසූචි මල මුත්‍රා අනුභව කරන්න වෙන්නේ. කල්ප ගානක් තිස්සේ ප්‍රේත ලෝකෙ දුක් විඳින්න වෙයි. සත්ව ලෝකෙ ඉපදුනොත් එහෙම කොච්චර දුකක් විඳින්න වෙනවද? අර අමුතුවෙන් ඕනේ නෑ. මම ගියා පින්නතුනි ඔය ලෙඩෙකුට පිරිත් කියන්න. ඔය ඇත්තෝ දැකලත් ඇති, දන්නවත් ඇති මෙව්වා. ඒ තාත්තා කෑ ගහනවා ලෙඩ ඇඳේ ඉන්නකොට. මං ඒ කියපු විදිහටම කියන්නම්. ජනෙල් වහපියව් ගින්දර සැරෙනවලු. ජනෙල් වහපුවාම කියනවා, ඔය සමහරු කියනවා නේද අර දැන් දොඩවනවා කියලා. මොකද ඒ වෙන්නේ? මේක හොඳට මතක තියාගන්න ඕන හොඳේ. හතර හන්දි වළංගු තියෙන කාලේ අපේ තරුණ දරුවෝ අපේ තාත්තලා ටිකක් මේවා තදට අහගන්න ඕනේ. අතපය හයිය ශක්තිය තියෙන කාලේ අපි කරන සෑම කටයුත්තක් ගැනම අපේ මේවා වළංගු නැති වුණාම, පණ නැති වුණාම, මේ කරජකය, මේ මාංශකය, මේ මස් ගොඩ දිරපුවාම, කායිකව ව්‍යාධියට පත් වුණාම අපිට ලොකු තනිකමක් දැනෙනවා. ඔය සමහරු කියනවනේ දැන් අර පිස්සුවෙන් වාගේ දොඩවනවා කියලා. පිස්සු හැදෙන්නේ නැද්ද පින්නතුනේ? ඇවිද ඇවිද හිටපු අපි ඔත්පොළ වුණාම පිස්සු හැදෙනවා. මානසිකව ව්‍යාධියට පත් වෙනවා. එහෙම් බඩගින්න. සමහර වෛද්‍යවරු කියනවනේ දැන් නම් නහරක්වත් වැඩ කරන්නේ නෑ, සේලයින් කට්ටක්වත් ගහන්න කියලා. කොහොමද දරාගන්නේ කියන්නකෝ. වතුර පෙදක්වත් බී ගන්න බැරුව. මෙතන ඉන්නවද මේක වෙන්නේ නැති කවුරු හරි? මේ අපි සේරටම වෙන දේ. සල්ලි තිබ්බට බඩට කෙටි හැකි සල්ලි බඩගින්නට කියලා. පින්නතුනේ.. අර තාත්තා කෑ ගහනවා ජනෙල් වහන්න ගින්දර සැරෙනවලු. මට පේන්නෙම පින්නතුනි දේවදූත සූත්‍රයේ පැහැදිලි කරන අවීචිය. දරුවෝ සේරම වට වෙලා අපි පිරිත් කියනවා. දරුවන්ට කෑ ගහනවා. ඇඳ පෙරලෙනවා අල්ලගනියව් කියලා. මට එතකොට මතක් වුණා අර පින්නතුනි මොන දුකක් විඳින්න ඕනද ඔතන? මොන වේදනාවක් විඳින්න ඕනද? මුලින්ම ජීවිතේ තනිකම දැනෙනවා, මුලින්ම ජීවිතේ පාළුව දැනෙනවා. නාන්නත් බැරුව, කණ්ඩත් බැරුව, බොණ්ඩත් බැරුව බඩගින්නේ තිබහේ ඉන්නවා. බඩගිනි කියලා කියන්නත් බෑ, වේදනාව කියන්නත් බෑ. එතකොට දරුවෝ කියනවා පින්නතුනි දැන් කතා බහ නෑ, හුස්ම විතරයි වැටෙන්නේ කියලා. එහෙම කියන්නේ නැද්ද? ඒ වුණාට තිබහ දැනෙන්නේ නැද්ද? කොහොමද කියන්නේ තිබහයි කියලා? බඩගිනි දැනෙන්නේ නැද්ද? දැන් කොයි අර තිබ්බ ගණන්කාරකම්? කොයි ඔය තිබ්බ කටවල්? මෙහෙම මැරෙන අපි මොකටද මේක එදිරිවාදිකම් පිරිමහන්නේ? මොකක්ද මේකේ පිරිමහන්න තියෙන වෛරක්කාරකම? මොකක්ද මේකේ අපිට කෑ ගහලා බේරගන්න තියෙන දේ? මේ ව්‍යාධියට පත් වෙලා ජරාවට පත් වෙලා මැරෙන්න ඉන්න අපි. මෙතන ඉන්න කවුරුවත් අවුරුදු 700-800ක් ඉන්නවද? මේ නේ මං බණ කියනකොට මැරෙන්න පුළුවන්, ඔය ඇත්තෝ අහනකොට මැරෙන්න පුළුවන් පින්නතුනේ. සංසාරේ කරපු පින්වලට ලැබිච්ච මේ යහපත් ආත්මය මේක නාස්ති කරගන්න නැතුව ඉන්න. විනාශ කරගන්න එපා. ඊට පස්සේ අර තාත්තා කියනවා ඇඳ අල්ලගන්න කියලා ඉවර වෙලා ඇඟට වතුර වක් කරපියවලු. ඇයි? පිච්චෙනවලු. ඔය අසිහියෙන් දොඩවනවා. එතකොට ඔය ඕනෑවට වැඩි ඔට්ටු වෙනකොට අතපය බැඳලා දානවනේ. එහෙමනේ කරන්නේ. හරි. දැන් කවුද කරපුවා කියපුවා සේරම විඳවන්න ඕනේ? යාළුවෝ ඉන්නවද? අම්මා තාත්තා ඉන්නවද? දරුවෝ මගේ කියලා තිබ්බ සල්ලි ධනය මගේ රස්සාව අර අහලා තියෙනවනේ බුදුවරු උගන්වන්නේ පුත්තා මත්ති ධනම් මත්ති ඉති බාලෝ විහඤ්ඤති. පින්නතුනි අත්තාහි අත්තනෝ නත්ති. තමන්ට තමන්වත් නැතිකොට කුතෝ පුත්තෝ කුතෝ ධනං කවර ධනයක්ද කවර පුත්තුද? එතකොට ඔය බොණ්ඩ ගියපු යාළුවෝ ඉන්නවද? කවුරුවත් නෑ. මේක හොඳට තේරුම් ගන්න පින්නතුනේ. මරණ මංචකේ එහා පැත්තයි මෙහා පැත්තයි පේනකොට අර දෙපැත්ත දෝලනය වෙනවනේ. එහා පැත්තත් පේනවා මෙහා පැත්තත් පේනවා. මේක කියනකොට අපේ තරුණ මහත්තුරු හිතයි ඕකට අපිට තව කල් තියෙනවා කියලා. කාලයක් නෑ. මේවා මේ කෙස් ගහට මිස් වෙන ජීවිත පින්නතුනේ. මේක හැරෙන්නවත් කාලයක් නෑ. ඔය මං නම් හිතන්නේ හාමුදුරුවනේ අකල් මරණ කියලා ජාතියක් නෑ. සේරම කාලෙට මැරෙන්නේ. ආයුෂ ඉවර වුණාම මැරෙනවා. ඒ තමයි අවසාන කාලේ. කර්මය විශ්වාස කරන්න. හොඳට මතක තියාගන්න. කර්මය දැඩි වුණාම, කර්මය බලවත් වුණාම, කරපු පව් ඉස්සර වුණාම වෙන්නේ මොකද්ද කියලාවත් හිතාගන්න බෑ. කර්මය බලවත් වුණාම හිතන දේ වෙයි කියලා හිතනවා. සංසාරේ කරපුවා කියපුවා ගොනාගේ පිටිපස්ස එන කරත්ත රෝද දෙක වාගේ දුක් දිදී එනවා. ඔය මං ඒ හින්දා කියන්නේ කාලෙකින් හම්බෙච්ච මිනිසත් භවය මේක නාස්ති කරගන්න එපා. පරිස්සම් කරගන්න. මරණ මංචකයේ ඉන්නකොට ජරාවට පත් වෙලා ව්‍යාධියට පත් වෙලා ඉන්නකොට එහා පැත්ත පේනකොට කළු පාට, එහා පැත්තේ දුගතිය පේනකොට, අපාය පේනකොට, ප්‍රේත ලෝකේ පේනකොට, එහා පැත්තේ තිරිසන් ලෝකේ පේනකොට, ඔය මතක් වෙනවා මං කියන්නද? පින්නතුනි තිරයක් දැම්මා වාගේ. 6 4 දන්න කාලේ ඉඳන් සිතෙන් කයෙන් වචනයෙන් සිද්ධ කරපු සෑම අකුසලයක්ම සිහිපත් වෙනවා පින්නතුනි. ඔය දැන් මතක නැති වුණාට ගිය අවුරුද්දේ කාටද කී පාරක් කුණු හarpෙන් බැන්නද කියලා? ඒ වෙලට වහේර මතක් වෙනවා. එක වචනයක් ඇති මේ සංසාරේ දිග්ගැස්සෙන්න. ඔය ලැබිච්ච සංසාරේ පූර්වේ කරපු පින්වලට ලැබුණු වෙලාව යනවා පින්නතුනි ඉක්මනට විනාඩි 45ක් ඉවරයි. සූස් කන්න එපා වෙලාව යනවා. ඉතින් මොකද කරන්නේ? මට තව බණක් තියෙනවා 12ට. අය හැන්දෑවේ 4ට බණක් තියෙනවා, රෑ 7ට බණක් තියෙනවා. තව බණ තුනක් තියෙනවා. හෙටත් හතරක් තියෙනවා. හෙට නෙමෙයි ඉතින් හැමදාම හතර ගානේ තියෙනවා. පුරුදු වෙන්න. ලැබපු මිනිසත් භවය තුල පුළුවන් තරම් පොඩි යෝජනාවක් කරන්න. බැරිද අද ඉඳන් පන්සිල්වත් රකින්න? අද ඉඳන් පටන් ගන්න. සීල සම්පන්න වෙන්න. ඔය ඕවා කරන්න බැරි ඔය ගෙවල් වල තියෙන ප්‍රශ්න හින්දා. බෝධිසත්වයෝ බුදු වෙන්න ආපු මව් කුසත් උන්වහන්සේ බැලුවේ කොහොම කුසක්ද? මතකද අර මහා මායා දේවියගේ කුස පිළිසිඳ ගන්නකොට මහා මායා දේවිය මොනා කරලාද හිටියේ? සීල් සමාදන් වෙලා හිටියේ. සීල සම්පන්න වෙන්න. මං ඉතින් අර හැමදාම වගේ මාතර හිත් ඇටි ඉඳන් අද යෝජනා කරනවා. මේ ආපු අම්මලා තාත්තලා සේරම දැනගන්න මතක තියාගන්න. ඔය කාටවත් හෙට ඉඳන් තෝ කියලාවත් කියන්න එපා. බැරිද ඔහොම නොකිය ඉන්න? මේ ලාභේ කාටද? කිසි කෙනෙකුට පුතේ කුණුහරුපයක්වත් කියන්න එපා. ද්වේෂ සහගත සිතින් වචන භාවිතා කරන්න එපා. මම කියනවට එහෙම ඉන්නකෝ. වෛරක්කාරයෝ ඇති, තරහකාරයෝ ඇති. ඔය තරහකාරයෝ වෛරක්කාරයෝ ඇති වෙනවා. මේවා නම් එන මෝඩකම් ඈ. ඔව් මං දැන් කියනකොට කල්පනා කරන්න ඕන කට්ටියම. කාගෙන් හරි අපි මොකක් හරි ඉල්ලනවා කියමු. දැන් අපි හිතමු හදිසියකට හෙල්මට් එකක් ඉල්ලනවා කියලා. ගම් වල ඉල්ලගෙන යනව නේද එහෙම? සමහරු ඉන්නවා හෙල්මට් තියන් ඉන්නවා අර කන් දෙක ඈත් වෙච්චා. ඉතින් අර හොඳ එක දෙන්නේ නෑ නේද? හෙල්මට් එක දෙන්න බෑ කිව්වොත් එහෙම මොකද කරන්නේ? මං ඒ කියන විදිහටම කියන්නද? ඕකට ආයේ කිසි දෙයක් දෙන්නේ නෑලු. අර කාගේවත් දෙයක් ඉල්ලලා නොදුන්නහමත් වෛරේ. හරියට අපි අරන් තියලා තියෙනවා වගේ. පැහැදිලිද මං කියන එක? ඔෆිස් එකේ වැඩ කරන කෙනෙක්ගෙන් හිතමුකෝ. ඔය අතමාරු කරනව නේද? සමහරු ඉන්නවා දෙන්න බයයි. ලොකු ගණන් ඉල්ලන්නේ නෑ, 500 තමයි ඉල්ලන්නේ, ජීවිතේටවත් ආපහු දෙන්නේ නෑ. මතක් වෙන්නේ නැති අපේ අහවලා වායේ කියලා. ඔය 200 300 තමයි ඉල්ලන්නේ, දෙන්නේ නෑ කවදාවත්. 200ක් ඉල්ලලා දුන්නේ නැති වුණාම ඉතින් වෛරේ. මේ පින්නතුනේ ඉතින් මේ ඒක අනුන්නේ නොදුන්නේ. පුරුදු වෙන්න. වෙන කාගේ හරි මොකක් හරි ඉල්ලලා නොදුන්නාම ඒකට වෛර පිරිමහන්න එපා. ඕකට මාත් කිසි දෙයක් දෙන්නේ නෑලු ආයේ. ඒ මනුස්සයන් නොදුන්නා කියලා අපි නොදී ඉඳලා හරියනවද? පැහැදිලිද මේ අම්මලාට තාත්තලාට මං කියන එක? ඔය සමහර බණ පින්කම් වලට පින්නතුනේ බණකට දිනයක් එහෙම හදන්න හරි අමාරුයිනේ. ඔය මාස දෙක තුනකට කලින් ඔය විදේශ දේශනාවක් එහෙම තිබ්බොත් බණ ඉතින් එක්ක කල් යනවා, දින පහු වෙනවා. කුණු හරපෙන් බයිනවනේ සමහරු. අපි කලින්ම කියලා තිබ්බේ ඔය එක එක ඒවා ලොකු වෙලා කියලා බයිනවා. මම අනිවාර්යෙන් බණක යන පාරක නම් ඒ ගෙදරට ගොඩ වෙනවා. ඒ මනුස්සයාගේ හිත හදලා යන්න. ගොඩ වුණාම ඒ වෛරය ඉවර වෙනවා පින්නතුනේ. පේනවද එකට එක කරන්නේ නැති වුණාම තියෙන ලාභය? මම දන්නවා ඕන කෙනෙක්ගේ හිතේ මං ගැන වෛරයක් ඇති වුණොත් එහෙම ඒක මම කරන්නේ ඒ මනුස්සයා ඒ පාපෙන් ගලව ගන්න. ඔහොම පුරුදු වෙන්න බැයිද? කවදා හරි නිවන් දකින්න මේවා ප්‍රගුණ කරන්න වෙනවා. ඔය හිත්වල මෙලහටත් වෛරක්කාරකම ඇති. හිත්වල මෙලහටත් ද්වේෂය ඇති. හිත්වල මෙලහටත් තරහව ඇති. ඔය මේ පැතිවල කපනවා කොටනවත් වැඩි. මොකටද? පුදුම විදිහට නෙමෙයි මාතර, අනේ මන්දා. ඔය නගරේ බලන්නකො සෙනසුරාදා ඉරිදට එහෙම පන්ති යන දරුවෝ මේ මාතර තරුණයෝ සේරම එක්කහු වෙන්නේ. පව් මේ අහිංසක අම්මලා තාත්තලා. මේකේ කුඩු වැඩි නැද්ද මාතර? දන්නේ නැද්ද විකුණන්නේ කවුද කියලා? දන්නවනේ නැද්ද? මේ තරුණ මහත්තුරු දන්නේ නැද්ද මේකේ කවුද මත්පැති විකුණන්නේ කියලා? අපූර්වට දන්නවා. මම මේ විකුණන පින්වතුන්ට කියන්නේ ඕක නවත්තලා දාන්න. හිතක් හදාගෙන කොහොමද CR පොත් දෙකක් ගිහිල්ලා ගහගෙන එන පැටියෙකුට පෙති කාඩ් එකක් විකුණන්න? කොහොමද ඕක කරන්නේ? අම්මගේ තාත්තගේ සල්ලි අරගෙන පන්ති ගාස්තු ගෙවන්න එන දරුවෙක්ගේ සල්ලි අරගෙන කොහොමද අයිස් කැටයක් විකුණන්නේ? අපි දරුවන්ටත් එක්ක බලපාන පාප කර්ම. පින්නතුනේ ඔය පව් ගොඩවල් වලට කරගහන්න එපා. ඔය මේකේ තියෙන ගුලි කන්ද හැම කොල්ලම ගුලි කනවනේ. මාතර එහෙම නෙමෙයි කියලා කියන්න බෑ. පුදුම විදිහට ඔය ඔව්ව කරන්න එපා.. මේ ඉස්කෝලේ 10 පන්තියේ කොල්ලගේ සාක්කුවේ ගුලි. ගෑනු ළමයි ඊට අහපන්. බැරිද සේරම එක්කහු වුණොත් මාතර හදාගන්න? මේ තරුණයන්ට අපේ තාත්තලාට හොරෙන් පිටින් මේකේ බුලත් පිටක්වත් වික්ක හැකිද? ඔය ඇත්තන්ට හොරෙන් මොනවද මේ කරන්න පුළුවන්? මේ තරුණයෝ හැදෙන යුගය මං අපේ දරුවන්ට කියන්නේ පුතේ ඕවා නවත්තලා දාන්න. අම්මගේ තාත්තගේ සල්ලි වලට සාධාරණයක් කරන්න ඕන කාලේ. පුනරුත්ථාපන කඳවුරු වලට ගිහින් බලන්නකො ළමයි විඳින දුක. වැඳලා කියනවා හාමුදුරුවනේ මේවා විකුණන්න එපා කියන්නලු. ජීවිත විනාශ වෙලා. මං පොඩි කාරණයක් කියන්න. ඔය ඇත්තෝ පිළිගන්නව නේද? අර මං අර කලින් කියලා තියෙනවා මේ අම්මා කිව්වොත් බුදු වෙන්නත් පුළුවන් කියලා. ඒක පිළිගන්නවනේ. බුදු වෙනවා වගේම තමයි අනිත් පැත්තටත් හොඳේ. අම්මා තාත්තා සාප කරන්නේ නැද්ද? ඔය එකදු යාළුවෙක්වත් අල්ලගන්න එපා. ඒ යාළුවාගේ අම්මා තාත්තා සාප කරනවා. දෙස් දෙවොල් තියෙනවා. මේ අම්මලා තාත්තලා දෙස් දෙවොල් තියන්නේ නැද්ද? මගේ දරුවාට කුඩු ගහන්න පුරුදු කරපු එක හැඳි ගෑවිලාම පලයන් කියලා. අර බුදු වෙන්න පතන කටින්මයි ඔය කියන්නේ. හරියන්නේ නෑ පින්නතුනේ. කාටද හරි ගියේ? හතු පිපුණා වගේ තියෙන්නේ. ඕක නවත්තලා දාන්න. මං බොහොම කරුණාවෙන් කියන්නේ. මං හරි ඕනෑකමින් කියන්නේ. මුළු නගරයම එක්කහු වෙලා ඕව නවත්තන්න. ඔය ඇත්තන්ට ඉතින් කියන්න ඕනේ නෑනේ, මං මේවා දන්නවනේ. යන්න බැරි පැති කොහෙවත් නෙමෙයි මාතර. තරුණයෝ එක්කහු වෙන්න. මං මේ කියන්නේ විකුණන දරුවන්ට, විකුණන මහත්තුරුන්ට පින් සිද්ධ වෙයි. සම්බුද්ධ ශාසනයේ පුනරුදයට, බෞද්ධ ප්‍රබෝධය ඇති වෙන යුගයට මේ මල් වට්ටියට ඔය ඇත්තොත් අත ගහන්න. රටක් විදිහට, ජාතියක් විදිහට බුදු සසුන බැබලෙනවා. ඒ බැබලෙන එකේ දිස්නය ආලෝකය කොච්චරද කියනවා නම් අන්‍ය ජාතීන්, අන්‍ය ආගමිකයන්, මුස්ලිම් අම්මලා තාත්තලා, ක්‍රිස්තියානි පින්වතුන්, තරුණයෝ වැළඳ ගන්නවා මේ සම්බුද්ධ ශාසනය සහ ධර්මයේ ආශ්චර්යය. මේ ගොඩට එක්කහු වෙන්න. මෙච්චර උනන්දුවෙන් ව්‍යායාමයෙන් මේ ධර්ම දේශනා කරන්නේ ඇයි? පින්වතුනි, දැන් ඔය ඇත්තොත් අද උදේ පාන්දර එන්න ඇතිනේ. ඊයේ රෑ 11ට මං පිටත් වුණේ. බණ ඉවර වෙලා. දවස් 4කින් විතර නිදාගෙන නෑ. මෙච්චර උනන්දුවෙන් කරන මේ ව්‍යායාමයට සාධාරණයක් කරන්න කාගෙන්ද මං මේ ඉල්ලන්නේ? අපේ තාත්තලාගෙන්, අපේ තරුණ මහත්තුරුන්ගෙන්, දරුවන්ගෙන්. මේ හැදෙන්න කාලය, හැදෙන්න යුගය. ඔය අද ඉඳන් එකදු මත්ද්‍රව්‍යයක්වත් පාවිච්චි කරන්න එපා. අධිෂ්ඨාන කරන්න. ඒ සඳහා ධෛර්යය අපේ තරුණ දරුවන්ට ලැබේවා සාදු කියලා ප්‍රාර්ථනා කරන්න.. අපේ තාත්තලා මෙච්චර කාලයක් ගෙවල් වල අඬ දබර තිබ්බනම්, බිරිඳ ස්වාමියා එදිරිවාදිකම් තිබ්බනම්, ගෙවල් වල කතා බහ කරන විදිහේ ඉඳන් වෙනස් කරගන්න. ඔය ගෙවල් වල තාත්තෝ කියලානේ කතා කරන්නේ. කියන කුණුහරුප ගොඩවල්. දරුවන්ටත් කතා කරන්න කුණුහරුපෙන් තාත්තෝ කියලා. ඔය හැන්දෑවට මොනා හරි කෙලිනවා, කෙලිනවා කියන්නේ බොනවා. ඔව්, ඊට පස්සේ ඉවරයි. සත්තු වගේ නේ හැසිරෙන්නේ. එහෙම වෙන්න එපා. අම්මා තාත්තා දරුවෝ ගෙදර හැන්දෑව එකට ඉන්න ඕනේ. එකට බත් ටික කන්න ඕනේ. අපේ තරුණ දරුවෝ දුවලා පුතාලා, පුතේ කවද්ද අන්තිමේට තාත්තා කකුලේ සිද්ධාලේප ටිකක්වත් ගෑවේ? අපේ දුවලා පුතාලා තරුණ දරුවෝ අර නේ අර අම්මලා මෙච්චර කාලයක් දුක් විඳලා වැඩ කරලා මහන්සි වෙලා උදේ ගිහිල්ලා හැන්දෑවේ ඇවිල්ලා උයනවා පිහිනවා ඔට්ටු වෙනවා ඉවර ඇඳට වෙලා ෆෝන් එක ඔබ ඔබ ඉන්න වෙලාවේ ඔය පොඩි වුණාට කමක් නෑ, ඔය අම්මගේ යටිපතුල් එහෙම පොඩි කරන්න, තාත්තගේ යටිපතුල් ටික පොඩි කරන්න. තිබ්බ අඩියක් ගානේ මේ මහ පොළොව පෑගුණේ. ඒ යටිපතුල් ගල්ුනේ කවුරු හින්දාද? අපි හින්දා. අදටත් අම්මයි තාත්තයි ගැහෙන්නේ ඇයි? අපිට. ඒ ගැහෙන නැහෙන අම්මට තාත්තට කවදාවත් පුතේ කුණුහරුපෙන් කතා කරන්න එපා. ඒ ගැහෙන නැහෙන අම්මට තාත්තට කවදාවත් තෝ කියලාවත් කියන්න එපා. කවදාවත් ඒ අම්මගේ තාත්තගේ හිත රිද්දන්න එපා. ඔය දරුවෝ අපේ එහෙම කරනකොට අම්මගේ තාත්තගෙන් ඇස් වලින් කඳුළු එන්නේ නැද්ද? ඒ හැඟීම ඇයි ඕවා ගෙවල් වල කරන්නේ නැත්තේ? අම්මා තාත්තා දරුවන්ට දෙස් දෙවොල් තියෙන යුගය, දරුවෝ අම්මට තාත්තට දෙස් දෙවොල් තියෙන යුගය, ඕවා නවත්තන්න ඕනේ. අද ඉඳන් නවත්තන්න. පින් සිද්ධ වෙයි. සංසාරේ කවදනම් පින්නතුනි අපි ඕව නවත්තන්න දාය. ඒකට සුදුසුම යෝග්‍යම ආත්ම භාවය මනුෂ්‍යාත්ම භාවය ලැබිලා තියෙන්නේ. ඔය මේ තරුණ දරුවන්ට මම මේ කියන්නේ, යාළුවෝ ඇසුරු නිසුරු කරන්න ඔය ඉතින් වැඩි එපා. හේතුව අඩුම රෑ 8ටවත් ගෙදර එන්න බලන්න. හැමදාම 11ට 12ට විතරනේ ගෙදර එන්නේ. අඩුම 8ටවත්. අපේ තාත්තලා ඔය මම දන්න වෛද්‍යවරයෙක් ඉන්නවා කොළඹ ජාතික රෝහලේ විශේෂඥ වෛද්‍යවරයෙක්. ලංකාවේ ඒ වගේ වෛද්‍යවරු 3 දෙනෙක් විතර ඉන්නේ. පින්නතුනි කොහෙ ගියත් රෑ 9ට ගෙදර. ඇයි ඒ? මට කියනවා හාමුදුරුවනේ පොඩි එවුන් ඉක්මනට ලොකු වෙනවලු. මට මෙවුන් තුරුළු කරගෙන නිදා ගන්න වෙන්නේ මේ කාලේ විතරයිලු. පැහැදිලිද මං කියන එක? මං ඊයේ පෙරේදත් කෝල් එකක් ගන්නකොට කොහේ හරි පූල් එකකට ගිහිල්ලා නානවා. මං ඇහුවා කාත් එක්කද? මේ පොඩි උන් දෙන්නත් එක්ක ආවලු. අපේ ඔය තරුණ තාත්තලා මතක තියාගන්න. පොඩි කාලයයි ජීවිතේ එන්නේ. මැදිවියේ දෙමව්පියෝ මතක තියාගන්න. ඔය කාලෙත් බොහොම ටිකයි එන්නේ. කිරි අම්මා කිරි ඇත්තා විදිහට ඇක්ට් කරන්න වෙන්නේ බොහොම පොඩි කාලේ. ඔය පුංචි කාලය තුල කවදාවත් වෛරයක්, ක්‍රෝධයක්, තරහවක් ඇති වෙන විදිහට කටයුතු කරන්න එපා. අධිෂ්ඨාන කරන්න. සබ්බ පාපස්සාකරණ කුසලස්ස උපසම්පදා සචිත්ත පරියෝදපනං ඒතං බුද්ධාන ශාසනං. සියලු බුදුවරුන්ගේ අනුශාසනාව. තරුණ දරුවෝ හෙට ඉඳන්වත් හොඳට බුද්ධවත කරන්න පුරුදු වෙන්න. මම මේ අර හැමදාම දේශනා කරනවා. අම්මයි තාත්තයි දරුවෝයි හැන්දෑවේ ගෙදර බුදුන් වඳින්න. එක දරුවෙක් මට දැන් දවස් 4ක් විතර ඇති පන්සලට ඇවිල්ලා කියනවා, ගැහැණු දරුවෙක්, හාමුදුරුවනේ මට මැරෙන්න ඕනැලු, නැත්තම් මහණ වෙන්න ඕනැලු. මං ඇහුවා ඇයි? ඒ ගෙදර අම්මයි තාත්තයි හරියට දබර වෙනවා. කියනවා ඔය හරි මහා මේ කියන්නත් අප්පිරියයි. ගිරයක් අරගෙන ඔට්ටු වුණාලු අම්මගේ ඇඟිලි කපන්න. එහෙම කුරිරු මිනිස්සු ඉන්නවා. ඔය මෙව්වගේ ඕන තරම් අතපය කපනවා නේද? ඔය හට්ට වෙන්න එහෙම. කොහොමද එහෙම කරන්නේ? කවදාවත් කරන්න එපා. මේවා මේ බල්ලෝ බලල්ලු වෙලා පලිගන්න වෙන්නේ. ඔය කනවා කියොත් කනවා, කපනවා කියොත් කපනවා පින්නතුනේ. කාවද? අපි කීවොත් කාට හරි මම තෝ කපනවා කියලා. අනිවාර්යෙන් සංසාරේ අපි අපේ දරුවෙක් වෙලා හරි දරුවා මරනවා කපලා. දැක්කද අර අවුරුදු 5 කොල්ලගේ බෙල්ල කැපුවේ කවුද? අම්මා. ඔය බටපොළ කැපුවේ නැද්ද? කැපුවා. මැදවච්චේ පුතා කෙටුවේ නැද්ද පොරවෙන් අම්මට? සංසාරේ කොච්චර ඔහොම කොට කොටා එන්න ඇද්ද? දරුවෝ වෙලා හරි පලි ගන්නවා. ඒකයි මං කියන්නේ මේ නවත්තන්න කියලා. වෛර නම් පිරිමහන්න යන්න එපා. කෙලවරක් නෑ පින්නතුනේ. පලි ගන්න යන්න එපා. ඕවා නවත්තන්න ඕකේ කෙලවරක් නෑ. ලස්සනට ජීවත් වෙන්න. සත්පුරුෂයෙක් විදිහට ඉන්න. අපිට මොකක් හරි වුණාම කවුරුවත් නෑනේ. ජීවිතේ මෙතෙක් කල් මොකක් හරි වැරැද්දක් වෙලා තියෙනවා නම් අද ඉඳන් ඒක කරන්න එපා. උණක් හෙම්බිරිස්සාවක් හැදුනත් පින්නතුනි අපිට අපි විතරයි. ඔය අපේ තරුණ දරුවන්ට තියෙන ලොකු ගැටලුවක් තමයි ඔය ප්‍රේම සම්බන්ධතා නඩත්තු කරන එක. වෙලාව ගත්තම තව විනාඩි 5ක් අරන් මං ඒකත් කියලා නවත්තනවා. මට ඒ රට මතක නෑ තරුණයාගේ. අවුරුදු 9ක් මේ අර යාළු වෙලා ඉඳලා බැන්දා. අවුරුදු 9ක් කියපන් ඔය අවුරුදු 4ක් 5ක් වාගේ නෙමෙයි. බැඳලා රට ගියා. රට යන බොහෝ දෙනෙකුට ඉතින් මේ ඉරණම අත් වෙනවා. මෙහෙත් ඇති සමහර නැතුවත් ඇති එහෙම. ගිහින් එනකොට ඒ බිරිඳගේ වෙන සම්බන්ධයක් තිබිලා අහු වුණා. මිනිහා ඉතින් මැහි තෙල් බොන්න ගියේ නෑ. ආයෙත් ගියා රට. ඒ ගියේ වෙන විවාහයක් කරගෙන. ඒකත් ගියා. මං ගාවට ආවා. මට ඔය සම්පූර්ණ විස්තරය කිව්වා. මං ඇහුවා සාධාරණත්වය කවදාවත් එක පැත්තකින් විතරක් බලාපොරොත්තු වෙන්න එපා කියලා. ජීවිතේ තේරුම් ගන්න. අපි කරන වැරදි සෑම දෙයක්ම ඒවා අපිට කොතනකවත් වැරදි විදිහට පේන්නේ නෑ. ඔය අපි කරන වැරදි වලට වඩා අපිට පේන්නේ අපි ඇවිස්සෙන්නේ අනුන් කරන වැරදි වලට. ඒක කියනකොට ඒ කොල්ලා කිව්වා හාමුදුරුවනේ ඉතින් අපි පිරිමිනේ කියලා. ඇයි මොකෝ පිරිමින්ට කියලා. මං ඇහුවා ඊට පස්සේ දැන් පේනව නේද පිරිමිකමේ ප්‍රතිඵල. ගෑනු දෙන්නෙක් කියන්නේ. පැහැදිලිද මං කියන එක? අපේ තරුණ තරුණියෝ ප්‍රේම සම්බන්ධතා නඩත්තු කරන අවදියේ කාලේ ඉඳන් ඔය අර කියනව නේද ඔය කෙරෙන්නම කරනවා නම් කියලා. ඒ කියන්නේ කසාද බඳින්න බලාගෙනම සම්බන්ධතාවය ගොඩනගනවා නම් ජීවිතේ එකටම අනෙකට ගරු කරන්න පුරුදු වෙන්න. අවංකකම කියන එක නඩත්තු කරන්න. අපි අපේ අවංක භාවය අපේ සත්පුරුෂකම නඩත්තු කරනවා නම් සත්තයි පින්නතුනේ නොගැලපෙන කට්ටිය අපෙන් අයින් වෙලා යනවා. දුක් වෙන්න එපා. අයින් කරලා දානවා. මොකද්ද වෙන්න ඕනේ? පිළිගන්න. ධම්මෝ හවේ රක්ඛති ධම්මචාරී. මොකක් හරි දෙයක් නැති වෙනවා නම් නැති වෙන්නේ ධර්මයේ හැසිරෙන මිනිස්සුන්ට. හොඳටද නරකටද? හොඳටමයි. කම්පා වෙන්න එපා. ධර්මයේ විශ්වාස කරන්න. නත්ති මේ සරණං අඤ්ඤං ධම්මෝ මේ සරණං වරං. ධර්මයේ හැර වෙන සරණක් නෑ. ඒතේන සච්චේන සුවත්ථි හෝතු. ඒ සත්‍යානුභාව බලයෙන් යහපතක්ම සිද්ධ වේවා සාදු කියලා ප්‍රාර්ථනා කරන්න.